කොවි විරුබන් රකින්න පුරවැසියන්ගේ කුසගින් නිවන මව්බිම වෙනුවෙන් එක් මෙමු පුණ්‍ය ව්‍යාපෘති යටතේ මේමන විට ප්‍රදේශ ගණනාවක තම එළවලු අස්වැන්න විකුණාගත නොහැකිව අසරණ වී සිටි ගොවි මහතුන්ගෙන් කිලෝ ලක්ෂයකට ආසන්න නැවුම් එළවලු ප්‍රමාණයක් මිලදීගෙන දුප්පත් කම්බල ජනතාවට සහ ප්‍රති පහසු වඩු විහාරස්ථාන ආරණ්‍ය සේනාසන වැඩිහිටි නිවාස ළමා නිවාස වෙත නොමිලේ ලබා දීම ඉතා සාර්ථක ලෙස ක්‍රියාත්මක වීමෙන් පවතින අතර අද දිනයේ බුද්ධ ශාසන අමාත්‍යංශයේ සම්බන්ධීකරණයෙන් රත්නපුර දිස්ත්‍රික්කයේ විහාරස්ථානවලට සහ ජනතාවට එළවලු මලු බෙදා දීම සිදු කෙරුණා. මෙලෙස ඊයේ දිනේද ප්‍රදේශ ගණනාවක දීම එම එළවලු පරිත්‍යාග කිරීම සිදු කෙරුණා. අනුව සේරුවිල තෝපූර් නල්ලූර් ප්‍රදේශයේ දෙමළ බස කතා කරන ආදිවාසී පවුල් වෙත විල්ගම් බෙහෙර මහමෙවුනාව භාවනා අසපුව මුල් කරගෙන එළවලු වර්ග 18කින් යුත් එළවලු මලෝ බෙදා හැරීම සිදු කරනවා. මේ කොරනා ुति ஞானந்த தேரர்களுக்கு மக்கள் மிகவும் பழங்குடி மக்கள் இவர்கள் மிகவும் கஷ்டத்திலே வந்து இந்த மக்கள் ஒரு உரையாடி நாங்கள் இப்போது வந்து எங்களை தொழிலெல்லாம் முடங்கப்பட்டிருக்கிற காரணத்தினால எங்களுக்கு சாப்பாடு வயது இல்லாத காரணத்தினால எங்களுக்கு சாமியார்கள் வந்து எங்கள் கிராமத்துக்கு வந்து உதவி செய்ய வேணும்னு கேட்டதுக்கு உடம்பட்டு இந்த மக்களுக்கு ஞானந்த தேரர் அவர்களும் மற்றது தோப்பூர் இருந்து வெல்கம் விஹார சாமி அவர்களும் இந்த மக்களும் கஷ்டத்தை உணர்ந்து இவர்களுக்கு வந்து உணவு பார்சலும் மரக்கறி பார்சலும் இந்த கிராமத்துக்கு மக்கள் நீனாக்கடி கிராமத்துக்கும் நல்லூர் கிராமத்துக்கும் வழங்கி வைக்கின்றார்கள். இவர்களுக்கு எங்கள் மக்கள் சார்பிலையும் எங்களை பழங்குடி மக்கள் சார்பிலையும் எங்களை கிராம மக்களின் சார்பிலையும் இந்த டிவி அவர்களுக்கும் நன்றி தெரிவித்துக் கொண்டு மீண்டும் மீண்டும் எங்களை கிராமத்துக்கு சில உதவிகளை செய்வார் என்று மிகவும் தாழ்மையுடன் அவர்களும் கேட்டுக்கொள்கின்றேன். கிராமத்துக்கு 112 குடும்பங்களுக்கு இங்கு சமர்த்தி இல்லாமல் செய்யப்பட்டு மிகவும் வறுமையான நிலையில் தற்போது ஏற்பட்ட இந்த நோய் வைரஸ் காரணத்தால் மக்கள் தொழில் போகாமல் மிகவும் வறுமையான நிலையில் இருந்தபோது இங்கு எமது பிக்கு பெரியசாமி அவர்களின் ஏற்பாட்டில் இந்த வறியப்பட்ட மக்களின் இந்த நிலைமையை கருத்தில் கொண்டு இந்த மக்களின் நிலைமையை கருத்தில் கொண்டு இந்த மக்களுக்கு உதவி செய்ய வேண்டும் என்ற எண்ணத்தோடு சப்தா டிவி அவர் அந்த அனுசரணையோடு எமது மக்களுக்கு இந்த உணவுப் பொருட்களை வழங்கியிருக்கின்றார். அவருக்கு மிகுந்த நன்றியை தெரிவித்துக் கொள்கின்றோம். ஏனைய இந்த உதவி மேற்கொண்ட ஏனைய எமது சகோதர மக்களுக்கும் நன்றியை தெரிவித்துக் கொள்கின்றோம். எங்களுக்கு இந்த பிரதேசத்தில் இருக்கின்ற பிரதேசத்த அரசு அதிகாரிகளால் எந்த விதமான உதவிகளும் கிடைக்கிறதில்ல. பார் உதவிகளெல்லாம் தடைப்பட்டு போகிற இல்லாமல் செய்கிற இப்படியாக நாங்கள் மிகவும் பின்தங்கிய நிலையில் புறக்கணிக்கப்பட்டு வாழ்ந்து வருகின்றோம். இதனை இந்த சாமிகள்கிட்ட நாங்கள் முறையிட்டு எங்களுடைய பிரச்சனைகளை தீர்த்து தருவாங்க என்று நாங்கள் நம்புகிறோம். நன்றி. එසේම නිට්ටඹෝ වතුපිටිවල මහමෙවුනාව භාවනා අසපුව මුල් කරගෙන වතුපිටිවල ප්‍රදේශයේ විහාරස්ථාන සහ අඩුවාදායම් ලාභී පවුල් සඳහා ගම්පහ නැදුම්ගමුව මහමෙවුනාව භාවනා අසපුව මුල් කරගෙන වැලිවීරිය ප්‍රදේශයේ ප්‍රතිපහසුව අඩු විහාරස්ථාන සහ අසරණ පවුල් සඳහා එළවලු මලු පරිත්‍යාග කිරීම සිදු කෙරුණා. ලංකාවේ වගාවන් කරලා ජීවත් වෙන අහිංසක ජනතාව අසරණතර පත්තලේන අවස්ථාවයි කොළඹ බඩුබාහි රහදී විකුරගෙන බැරුව දුකට පත්තලේන අවස්ථාවක එයාගේ බඩුබාහි රහදී ලබාගෙන මුදල් ලබා දීලා ඒවා නොමිලේ පෝජන ස්ථාන මුල් කරගෙන ලංකාවේ සාල ආර්ථික අපහසුකම් තියෙන ජනතාවට නොමිලේ ලබා දීමේ උදාර පුණ්‍ය කටයුත්ත
ආරම්භ කළා තියෙනවා ඒක අවස්ථාව තමයි මේ මෙම අවස්ථාවට ඊට අවශ්‍ය කරන බඩු බාහිරාදී සියල්ලක්ම අපට ඒ සද්ධා මාධ්‍ය ජාලයේ මූලිකත්වයෙන් සියල්ල අපි වෙත ලබා දුන්නා මේ උදාාර වූ පුණ්‍ය කටයුත්ත සිද්ධ කරගන්න ඒ කරුණා හදවතක් ඇති සම්බුදු ශාසනයේ චිරස්ථිතිය අපේක්ෂාවෙන් කටයුතු කරන අපේ පින්වත් කීබග්ගුණ ඥානන් ස්වාමීන් වහන්සේටත් මේට සහයෝග ලබා දීපු ඒ සෑම සිළු දිනාටත් තව තවත් ශක්තිය ධෛර්යය බලය ලැබේවා සිළු දිනාටම සම්මා සම්බුදු සරණයි විශේෂයෙන්ම අපේ රටට උජ්ජාත වෙච්ච මේ කොරෝනා වෛරසය සම්බන්ධයෙන් විශාල පිරිසක් කටයුතු කරගන්නට බැරි සිටින මේ වෙලාවේ විශේෂයෙන්ම විහාරස්ථාන සම්බන්ධ කරගෙන ශ්‍රද්ධා ටීවී ඒ සියලු දෙනාම සේවක මණ්ඩලයේ මෙම විහාරස්ථානයේ මුල් කරගෙන අඩු ආදායම්ලාභී සෑම දිනාටම වියලි ආහාර මල්ලක් වශයෙන් ප්‍රදානය කරන්නට යෙදුණා මේ අවස්ථාවේ හැටියට ඒක ඉතාම වටින දෙයක් හැටියට සිහිපත් කරමින් විශේෂයෙන්ම සම්බුද්ධ ශාසනය වශයෙන් මහත්ම සන්තෝෂභාවයට පත් වෙන මහා සංඝරත්නය පෙරටු කරගෙන මේ කටයුතු සියල්ල සිදුවීම පිළිබඳව ශ්‍රද්ධා ටීවී ආයතනයේ ඒ මහත්ම මාත්මීන්ට හැම දිනාටමත් සියලුම මහා සංඝරත්නයටත් විශේෂයෙන් ආශිර්වාද කරමින් හැම දිනාටමත් යහපත සිත සාන්ති උදා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා හැම දිනාටම තෙරුවන් සරණයි අපිට ගොඩාක් සන්තෝසයි. ඒ කියන්නේ මේ ගමේ අසල්වාසී හැම දිනාටම හැකියාවල් නැතුව බොහොම දුර්ලභතාවෙන් තමයි ජීවත් වෙන්නේ. ඉතින් ඒ නිසා මේ දුන්න එළවලු මාලට බොහොම පිං සිද්දෙනවා. අපි හැමෝම මේ වෙලාවේ ගොඩාක් අසරණ වෙලා හිටියේ. මේ මහත්යත් ඇත්තටම ගෙදරට වෙලා ඉන්නේ කුලිය වැඩ කරන කෙනෙක් කියත් ඇත්තටම මට දරු දෙන්නෙක් ඉන්නවා. හැදුනුම වශයෙන් ගොඩාක් අසරණ මිනිසුන් ඉන්නේ. මේ වගේ වෙලාවක මේ වගේ එළවලු මල්ලක් අපිට ලැබීම ගැන අපි ගොඩාක් සතුටු වෙනවා. ගොඩාක් පිං ඒ වගේම කියන්න බැරි සතුටක් ඇත්තටම ගොඩාක් අසරණ වෙලා හිටිය මොහොතක් මේක. ශ්‍රද්ධා ටීවී ආයතනයේ මහත්ම මහත්මීන්ටත් කාර්ය මණ්ඩලයටත් ඥානানন্দ හිමිපාණන් වහන්සේටත් ගොඩාක්ම පිං අපේ රට තුල ඉතාමත් ව්‍යසනකාරී අවස්ථාවක් පවතින මේ අවස්ථාවේදී කිරිබත්ගොඩ ඥානানন্দ ස්වාමින් වහන්සේ විසින් සියලු රටවාසීන්ගේ යහපත පිණිස ශ්‍රද්ධා ටීවී ආයතනයත් සමග එකමුතුවෙන් ක්‍රියාත්මක වන වැඩපිළිවෙල යටතේ නැදුංගමුව ගම්මානයේ වෙත මෙම අවස්ථාව උදා කර ගැනීමට ලැබීම ඇත්තටම වාසනාවක්. මෙම අවස්ථාවේදී ගම්වාසීන් ඉතා පීඩාකාරී අවස්ථාවකට පත් වෙලා සිටින මේ අවස්ථාවක බඩු පාර්සල් ලබා දීමේ වැඩපිළිවෙල අපි ඉතාමත් අගය කරනවා. ඇත්තට මේ ඒ සඳහා දායක වුණු ශ්‍රද්ධා ටීවී ආයතනයට සහ මහමෙවුනා අසපුව සම්බන්ධ ඒ ක්‍රියා කරන ස්වාමීන් වහන්සේලාටත් ගම වෙනුවෙන් අපගේ ස්තුතිය පිරිනමනවා. කිරිබත්ගොඩ ඥානানন্দ ස්වාමීන් වහන්සේත් ඒ වගේම මහමෙවුනා අසපුවේ ඒ සහභාගීත්වෙන් 241 සී වැලිවේරිය දකුණ වසමේ මේ වෙලාවේ අසරණ වෙලා සිටින සියලු දුනා වෙනුවෙන් කිලෝ 15ක විතර වෙන එළවලු බඩු මල්ලක් දීම ගැන බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මම හිතන්නේ අපේ වසමට ලොකු මේක සහයෝගයක් දැක්වුවා. ඒ ගැන ඔබ සැමට ස්තුතිවන්ත වෙනවා. ඉලිසින් ඉරිස්වත්ත වැරැල්ලවත්ත සුදර්ශන ධර්ම නිකේතනයේ පින්වත් ස්වාමින් වහන්සේලා සහ පින්වත් සිල් මාතාවන් සඳහා නිට්ටඹුව නාපාකුට ත්‍රිපිටකෝදය මහා පිරිවෙනේ වැඩවසන පින්වත් ස්වාමින් වහන්සේලාටත් සකස් කරන ලද නැවුම් එළවලු පූජා කිරීම සිදු කරනවා. අපි ගරු කටයුතු කිරිබත්ගොඩ ඥානানন্দ අභිධාන මහා සංඝ නේතෘවරයන් වහන්සේගේ මූලික සංකල්පය යටතේ මේ ආපදාපන්න අවස්ථාවේදී මුළු මහත් ශ්‍රී ලංකා අසරණ ජනතාවටත් එවැගේම විශේෂයෙන් වෙහෙර විහාරස්ථාන එවැගේම මෙහෙණින් වහන්සේ වැඩ ඉන්න ආරාම භූමිය ආදී තෝරා ගනිමින් උන්වහන්සේලාට අවශ්‍ය ප්‍රත්‍ය පහසුකම් සරස්වා දීමට කරනු ලබන මහ මෙහෙවර අපේ ඊතාවත්ම සාසනානුරෝමික ප්‍රීතියෙන් යුක්තව ගෞරවයෙන් යුක්තව මේ වෙලාවේ සිහිපත් කරනවා. විශේෂයෙන් සුදර්ශන ධර්ම නිකේතනය සියක් නමකට ආසන්නව ස්වාමින් වහන්සේලා මෙහෙණින් වහන්සේලා වැඩ ඉන්න ආයතනයක්, උන්වහන්සේලා ධර්ම පරිශන කටයුතුලේදී වැඩ ඉන්න ආයතනයක්. මේ ආයතනයේට මේ වෙලාවේ විශාල එළවලු ප්‍රමාණයක් වැඩම කරවගෙන අවදීන් කැපකොට පූජා කරන්නට යෙදුණා. නිසා අපේ නොමද සතුට
නොබද ප්‍රශංසාව සමග අපකැපවීම පිළිබඳවත් අපි විශේෂයෙන් පුණ්‍ය ආනුමෝදනා කරමින් මේ පරම පූජනීය කිලිබත් ගොඩ ඥානানন্দ අභිධාන මහා සංඝ නේත්‍රවරයන් වහන්සේට තව තවත් සසුන් වැඩ වඩන්නට කාය බල ඥාන බල යෝධ වීරිය සම්පත්තින් සැලසේවා ඔබ හැමට සම්මා සම්බුදු සරණයි මේ වෙනකොට ලංකා පමණක් නෙමෙයි මුළු ලෝකයේම මේ COVID-19 වසංගත තත්ත්වෙන් බොහොම පීඩාවටපත් වෙලා සිටින වෙලාවේ ඒ වගේම ස්වාමින් වහන්සේලා ඒ වගේම විහෙර විහාරස්ථාන වල ස්වාමින් වහන්සේලා වගේම ගම්වාසීන් මේ සෑම දිනාටම මේ ආධාර උපකාර මේ සද්ධා ටීවී ආයතනය මගින් එහි අනුශාසක කිරිබත්ගොඩ ඥානানন্দ ස්වාමින්ද්‍රයාණන් වහන්සේතුළු ඒ කාර්ය මණ්ඩලයේ මූලිකත්වයේ අරගෙන මේ කටයුතු සිදු කරනු ලබන්නේ ඉතින් විශේෂ වශයෙන්ම අපි මේ වෙලාවේ පුණ්‍ය ආනුමෝදනාවන් සිදු කරනු ලබනවා මේ කිරිබත්ගොඩ ඥානানন্দ ස්වාමින්ද්‍රයාණන් වහන්සේතුළු ඒ කාර්ය මණ්ඩලයට විහාරස්ථානයට පැමිණලා මේ ස්වාමින් වහන්සේලාගේ දානමාන කටයුතු සඳහා අවශ්‍ය කරන උපකරණ පරිත්‍යාග කිරීම සම්බන්ධව ඉතින් කොහොමත් සද්ධා ටීවී ආයතනයේ මගින් ඒ අවශ්‍ය මොහොත්වලදී ඒ අවශ්‍යතාවයන් අනුව ඒ කටයුතුවලදී මේ වගේ පරිත්‍යාගයන් සිදු කරන අපි දැකලා තිබෙනවා. ඉතින් මේ වෙලාවෙත් ඒ අවශ්‍යතාවයන් තියෙන ගම් ප්‍රදේශ වලට ගිහිල්ලා ඒ වගේම විහෙර විහාරස්ථාන වලට ගිහිල්ලා මේ කටයුතු සිදු කරනු ලබන්නේ. අපි විශේෂ වශයෙන්ම අපේ පිරිවෙන් විහාරස්ථානයේ නායක ස්වාමින්ද්‍රයන් වහන්සේතුළු සියලු ස්වාමින්ද්‍රයන් වහන්සේලාගේ ඒ පුණ්‍ය ආනුමෝදනාව මේ වෙලාවේ ප්‍රකාශ කර සිටිනවා. මේ කටයුතු තව දුරටත් හොඳට සිදු කරගෙන යන්නට ඒ ආයතනයට ඒ වගේම මේ නායක ස්වාමින්ද්‍රයන් වහන්සේට හැකියාව ශක්ති දැරිය යුතු ආසන ලැබේවා කියලා ප්‍රාර්ථනාවන් සිදු කරනු ලබනවා. ඊට අමතරව පින්වත් සෑම් සමරසිංහ මහතාගේ සම්බන්ධීකරණයෙන් ගම්පහ ඉනිගොල්ල ප්‍රදේශයටත් එළවලු මලු බෙදා දීම සිදු කරනවා. නද අපේ පළාතේ ජනතාව විශාල සංඛ්‍යාවකට එළවලු බෙදා දෙන්න මේ අවස්ථාවේදී සිදු කරනවා. විශේෂයෙන්ම අපේ ගම්පහ මේ පළාතේ විශාල සංඛ්‍යාවක් ජනතාව ඉන්නේ දවස් වැඩ කරන අය. මේ දවස්වල එයට කිසිම ආදායමක් නැහැ. ඒ නිසා මේ අයට ජීවත් වෙන්න ඉතාම අමාරුයි. මෙවැනි අවස්ථාවක ශ්‍රද්ධා ටීවී මගින් මේ කරන ලද සත්කාරය අපි ඉතාම අගය කරනවා. ඇත්තම මට හරි සන්තෝෂයි. ඒක මට දැන් වැඩි මල්ලක් දුන්නා. ඇත්තටම සෑහෙන පිනක් මම තනියම ඉන්නේ ගෙදර. ඒකින්ද මට මේ ලැබිච්ච දේ මට ලොකු සාහනයක් වගේ වුණා. බොහොම ස්තුතියි සමෝටම. මේ අයුරින් අද දින අනුරාධපුර, දඹුල්ල, බණ්ඩාරවිල, පොල්පිටිගම ආදී ප්‍රදේශවලින් එළවලු කිලෝ දසදහසකට ආසන්න ප්‍රමාණයක් ශ්‍රද්ධා රූපවාහිනී පරිශ්‍රයේ සුපිහිටි බෞද්ධ සම්මන්ත්‍රණ ශාලා පරිශ්‍රයට ලොරිවලින් ගෙනවිත් බාර දුන් අතර එම එළබළු ශ්‍රී ලංකා යුද හමුදාව සහ නාවික හමුදාවේ ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ කඩුබෙල යෝන් සභාවේ උපකාර ඇතිව මළුවලට සකස් කිරීම සිදු වෙනවා. එලෙසම සකස් කරන ලද එළවලු මළු ඉදිරි දිනයන්හි නොමිලේ බෙදා දීම අති පූජනීය කිරිබත්ගොඩ ඥානানন্দ පින්වත් ලොකු ස්වාමින් වහන්සේගේ මඟ පෙන්වීමෙන් මෞබිම මෙනුබින් එක් වෙමු. පුණ්‍ය ව්‍යාපෘති යටතේ සිදු කිරීමට නියමිතයි මේ අයුරින් මෞබිම වෙනුවෙන් එක් වෙමු. පුණ්‍ය ව්‍යාපෘතියට දායකත්වයේ දරන පින්වත් සියලු දෙනාටත් මන් අයුරින් සහය ලබා තුන් පින්වත් ඔබටත් මාසික ධර්ම දාන සමාජික පින්වතුන් සියලු දෙනාටත් මේ කරන්නා වූ උතුම් පුණ්‍ය කර්මයෙන් රැස්වන්නා වූ සියලු පින් අනුමෝදන් වෙත්වා. ගොවි විරුවන්ගේ ජීවිත සුරකේවා. සියලු දෙනාටම සුබසිත උදා වේවා. මෙවැනි වටිනා වීඩියෝ නැරඹීමට ශ්‍රද්ධා YouTube channel එක subscribe කර සීනුව ලකුණ ඔබන්න.